Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින්, ගොඩක් අඩු කාලයකින්, ගොඩක් අඩු වේදමකින් pancake cereal හදන විදිහ. ඉතින් අපිට මේ chocolate pancake cereal එක විනාඩි 10ක් වගේ ගොඩක් අඩු කාලයකින්, ගොඩක් අඩු වේදමකින් හදා ගන්න පුළුවන්. ඉතින් මේ දවස්වල පුංචි පුටව නම් ගොඩක් ආශ්‍රයෙන් මේ කන්න. ඒ නිසා බලමු පහසුවෙන් රසට mini pancake එහෙම නැත්නම් pancake cereal හදන්නේ කොහොමද කියලා. මේ pancake cereal එක හදන්න මම පාන් පිටි ග්‍රෑම් 100ක් පාවිච්චි කරනවා. ඒක මේ වගේ mixing bowl එකකට දාගන්නවා. ඊළඟට කොකෝ powder මේ සැඳ දෙකක් එහෙම නැත්නම් ග්‍රෑම් 20ක් එකතු කරනවා. ඔයාලට කොකෝ powder නැත්නම් ඒ ප්‍රමාණයෙම පාන් පිටි එකතු කරන්න. ඒත් එක්කම baking powder තෙහෙන්දි 3 කාලක් එකතු කරනවා මේ විදිහට. දැන් මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එක බලන්න ඔයගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතුපාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ අලුත් වැදගත් videos miss නොවී නරඹන්න පුළුවන්. පිටි මිශ්‍රණය පැත්තකින් තියලා ඊළඟට මම ලොකු භාජනයක් අරගෙන ඒකට ලොකු පිටර එකක් කඩලා දාගන්නවා. ඒකට සීනි ග්‍රෑම් 40ක් දානවා. ඒක වගේ රසය අනුව අඩු වැඩි කරගන්න. ඒත් එකම දිය කරගත්ත බටර් මේ සැඳ දෙකක් දානවා. ඔයාලට බටර් නැත්නම් මාගරින් එහෙම නැත්නම් පොල් තෙල් එකතු කරන්න පුළුවන් මේ සැඳ දෙකක්. ඒත් එකම නැවුම් එළකිරි මිලිලීටර් 150ක් එකතු කරනවා. ඉතින් මේ එකතු කරන හැම දෙයක්ම කාමර උෂ්ණත්වයේ තියෙන්න ඕනේ. ඔයාලට නැවුම් එළකිරි වෙනුවට මේ වෙලාවේ පිටිකිරි දිය කරලා එකතු කරන්න පුළුවන්. දැන් මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා මම. සුපුරුදු විදිහට වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන info box එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. දැන් මම මේ බිත්තර මිශ්‍රණයට මිශ්‍ර කරගත්ත පිටි මිශ්‍රණය එකතු කරනවා මේ විදිහට. ඊළඟට මේ හැම දෙයක්ම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. පිටි කැටි ඇති නොවෙන්න හැමදේම හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඔයාලට මේක මිශ්‍ර කරගන්න මේ වගේ බැලුන් විස්කයක් නැත්නම් හැන්දකින් හරි ගැරොප්පුවකින් හරි මේ දේ කරගන්න පුළුවන්. අපි අදගත chocolate pancake cereal මිශ්‍රණය මෙන්න මේ වගේ පදමක් තමයි තියෙන්න ඕනේ. හොඳින් බලා ගන්න. මෙතන මිශ්‍රණය මීට වඩා දී ගතියක් තියෙනවා නම් පාන් පිටි ටිකක් එකතු කරගන්න. ඝන ගතියක් තියෙනවා නම් තව ටිකක් කිරි ටිකක් එකතු කරන්න. මම මගේ pancake cereal එක pan එකට වක් කරගන්න මෙන්න මේ වගේ පුංචි සිදුරක් තියෙන පරණ බෝතලයක් තමයි පාවිච්චි කරන්නේ. ඔයාලට ගෙදර මේ වගේ ඉවත් කරන බෝතලයක් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. සෝස් බෝතලයක් හරි මේ වගේ මයොනයිස් බෝතලයක් හරි. එහෙම නැත්නම් මේ වගේ ඉටි කවරයක් අරගෙන ඊළඟට මේක මෙන්න මේ විදිහට ත්‍රිකෝණයෙන් නමලා මේ ධාරි දිගේ ඉටි පන්දමකින් වගේ පුච්චගෙන කපා ගන්න. ඊළඟට ඉදිරියෙන් පුංචි සිදුරක් හදාගෙන ඒකිනුත් ඔයාලට පයිප් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට ගෙදර මෙන්න මේ වගේ පයිපින් බෑග් එකක් තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැතුව ඒක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මගේ pancake මිශ්‍රණය මේ විදිහට බෝතලෙට දාගන්නවා. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් කාර්යබහුල කෙනෙක් නම් රැයට pancake මිශ්‍රණය හදලා මේ වගේ බෝතලයක දාලා ෆ්‍රිජ් එකේ දාලා තියන්න. පහුව දවසේ උදේට මේක එළියට අරගෙන කූල් එක හොඳින් ගියාට පස්සේ pancake හදලා පුංචි අයට දෙන්න. හරිම පහසුයි ඒක ඔයගොල්ලන්ට. ඊළඟට මම බෝතලේ මේ විදිහට හොඳින් හිර වෙන්න වහගන්නවා. මේ දෙන්නේ මම pancake ටික හදාගන්න pan එක මේ වෙද්දි මේක යාන්ත්‍රයෙන් රත් වෙලා තියෙන්නේ. මම දැන් pancake ටික මෙන්න මේ විදිහට පයිප් කරගන්නවා. ඉතින් සාමාන්‍ය තේ හැඳි කාලක් වගේ ප්‍රමාණයක් තමයි අපි එකපාර පයිප් කරගන්න ඕනේ. එතකොට පුංචි අයට සහ ඕගොල්ලන්ට හරි පහසුවෙන් කන්න පුළුවන් මේක. ඊළඟට මේ pancake ටික ගොඩක් අඩු ගින්දරේ හොඳින් පිච්චෙන්න ඉඩ හරින්න. pancake cereal වල මත පිට මේ වගේ වීලි ගතියට ආවට පස්සේ මෙන්න මේ විදිහට පරිස්සමෙන් අනිත් පැත්ත හරව ගන්න හැම එකක්ම. ඊළඟට මත පිටත් හොඳින් පිච්චුණාට පස්සේ අපිට මේ cereal එක ලිපෙන් ඉවත් කරගන්න පුළුවන් මේ විදිහට. මම දැන් ඉතින් ටිකක් මේ විදිහටම පයිප් කරගන්නවා. සාමාන්‍යයෙන් මේ මිශ්‍රණයෙන් ඕගොල්ලන්ට pancake 100ක් 75ක් වගේ හදාගන්න පුළුවන්. ඉතින් මේවා පයිප් කරද්දී මේ වගේ දුරින් පයිප් කරන්න. මොකද මේක දැම්මට පස්සේ චුට්ටක් පැතලි වෙනවා. එතකොට එකට එක ඇලෙන්න පුළුවන්. ඉතින් මෙතන මම මේ විදිහට හදාගත්ත pancake cereal ටික ඔයාලට පේනවා ඇති හරිම ලස්සන පාටික තියෙනවා කියලා. විශේෂයෙන් මේක දැක්කම පුංචි අය නම් කන්න ගොඩාක් ආසයි. ඔයාලට මේක උදේ කෑමකට වගේම තේ බොන වෙලාවකටත් කන්න ගන්න පුළුවන්. ඒ තරම් රසයක් මේකේ තියෙනවා. ඒ වගේම හොඳ soft ගතියක් තියෙනවා. මම ඔයාලට කඩලා පෙන්නන්නම් එකක්. මේ pancake එක මෙහෙමත් කන්න පුළුවන්. එහෙම නැත්නම් chocolate sauce ටිකක් වගේ දාලා එහෙමත් කන්න පුළුවන්. අද මේ වෙලාවේ ගෙදර chocolate sauce නැත්නම් cooking chocolate වලට කිරි ටිකක් දාලා දිය කරලා ඒක එකතු කරන්න හරිම රසවත් එතකොටත්.
ඉතින් ඔයාලත් මේ පහසු රසවත් චොකලට් පෑන්කේක් සීටර් රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.